ඉතින් අද අපි කතා කරමු Sony a6000 කැමරා එකේ තියෙන face detection mode එක සම්බන්ධව. Hello guys, welcome back to Pixel Voice Capturing Spirit of the Moment. ඉතින් මගේ නම කුෂාන් නාරංවල Pixel Voice YouTube channel එකට ආපු ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම හිතනවා ඔයාලා හොඳින් ඉන්න ඇති කියලා. ඔයා අද මේ channel එකට ආපු කෙනෙක් නම් මම කරන්නේ Sony a6000 කැමරා එකට සම්බන්ධ වීඩියෝ සහ ෆොටෝග්‍රැෆි වලට බලපාන කැමරා settings සම්බන්ධ වීඩියෝස්. ඉතින් ෆොටෝග්‍රැෆි ගැන කරන්න කලින් මම හිතුවා මේ Sony a6000 කැමරා එක ගැන වීඩියෝස් දැම්මොත් හොඳයි කියලා viewers-ලාට. එතකොට මගේ channel එකකින් මේ කැමරා එක ගැන ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයා Sony a6000 කැමරා එක පාවිච්චි කරනවා නම් සහ Sony mirrorless system එකට මාරු වෙන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් මම හිතනවා ඔයාලට මගේ මේ පුංචි වීඩියෝස් වැදගත් වෙයි කියලා. ඉතින් අද මම කතා කරන්න හිතුවා මේ Sony a6000 කැමරා එකේ තියෙන face detection mode එක සම්බන්ධව. ඉතින් face detection mode කියවම ඔයා දැන් තමයි තුරු පුරුදු ඇති ඔයාලට. සාමාන්‍යයෙන් මොබයිල් ෆෝන් එකකින් ෆොටෝ එක ගන්නකොටත් දැන් ඔය Samsung ඕනම ජාතිය මොබයිල් ෆෝන් එක ස්මාර්ට් මොබයිල් ෆෝන් එක ඔයා දැකලා ඇති. මේ පුද්ගලයාගේ මූණ වටේට කොටුවක් වගේ එනවා. ඒ කියන්නේ ඔය කැමරාවෙන් මේ ඉන්නේ මිනිස් රූපයක් කියලා අඳුර ගන්නවා. ඒ වගේම කැමරාවෙන් වැඩි හරියක් ફોකස් එක තියාගන්නේ මූණටයි. Sony a6000 කැමරා එකෙත් මේ වගේම තාක්ෂණයක් තියෙනවා. ඉතින් ඒක සම්බන්ධ කරුණු තමයි මම කියන්නේ. ඉතින් ඔයාලා දන්නවා mirrorless තාක්ෂණයත් එක්ක දියුණු වෙච්ච ලොකු දෙයක් තමයි මේ face detection කියන තාක්ෂණය. ඉතින් DSLR කැමරා වලත් මේක යම් විදියකට දක්නට තිබ්බට mirrorless කැමරා වල මේක ඊටාම දියුණු මට්ටමක පවතිනවා. ඉතින් දැන් අපි බලමු ඇයි මේ face detection එක මෙච්චර වැදගත් වෙන්නේ කියලා. ඉතින් ඒක කාරණාවක් තමයි ඔයා දන්නවා සාමාන්‍යයෙන් ඡායාරූපයක් ගනිද්දි පුද්ගලයෙක්ගේ ඡායාරූපයක් ගනිද්දි ඒ පුද්ගලයා මූණේ තියෙන expressions, emotions මෙවුවා ඡායාරූපෙට ඉතාමත් වැදගත් වෙනවා. මොකද පුද්ගලයාගේ ඡායාරූපයක් කියන්නේ නිකන් ඡායාරූපයක් නොවෙන්න පුළුවන්. ඒක පිටිපස්සේ ලොකු කතාවක් තියෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි face detection එක වැදගත් වෙනවා. ආට clear මූණේ ෆොටෝ එකක් ගන්නකොට මොකද දකින්න කෙනාට දැක්ක ගාම අඳුර ගන්නත් තියෙන්න ඕනේ. ඉතින් මූණ blur වෙලා තිබ්බොත් එහෙම ඔයා ගන්න portrait photo එකෙන් ඇති වැඩක් නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයා ඡායාරූප ගනිද්දි මූණ නිවැරදිව හසු කර ගැනීම එක වාසියක් වෙන්නේ ඔයාලට post processing work අඩු වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ෆොටෝ එක ගන්නකොට මූණ blur වෙලා වගේ එහෙම හරියට focus වෙලා තිබ්බේ නැති වුණොත් ඡායාරූපේ කම්පියුටරේට අරගෙන කරන්න තියෙන වැඩ වැඩි. Photoshop වල දාලා ඔයාලට sharpness හදන්න වෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. හරියට මේක මූණ හසුුන් නැති වුණොත් සාමාන්‍යයට ඔයාලට ඒ ඡායාරූපේ ප්‍රයෝජන ගන්න බැරි අවස්ථාවකට එන්න ඉඩ තියෙනවා. ඉතින් මේ වගේ කරුණු මගහරවා ගන්න පුළුවන් අපිට මේ face detection තාක්ෂණය හරියට නිවැරදිව ප්‍රයෝජනට අරගෙන. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ඡායාරූපය එච්චර edit කරන්න නැතුව ෆොටෝ එකක් හදිස්සිය print out ගත්තොත් ඔයාලට පේන්නේ සාමාන්‍යයෙන් ඔයා කැමරාවේ බලනට වැඩිය blur වෙලා තියෙනවා. මේ print out එකේ ගෙන photos සමහරවිට ඒක ඔයාලට කැමරාවෙන් දකින්න ලැබුණ නැතුණත් print out එකේදී ඔයාලට ඒක වැඩි වශයෙන් පේනවා. ඉතින් මේ වගේ කරුණු මගහරවා ගන්න තමයි අපි මේ face detection mode එක පාවිච්චි කරන්නේ. ඉතින් අපි දැන් බලමු ඔයා මොනවද දැනන් ඉන්න ඕන කරුණු සහ ඔයා අපිට තියෙන challenges මොනවද මේ face detection එක සම්බන්ධව. ඉතින් එක දෙයක් තමයි නිවැරදි ආලෝකයක් නොමැතිකම. ඔයා දන්නවා අඳුරු අවස්ථාවක ඔය කැමරාවට අමාරු වෙන්න පුළුවන් මේ පුද්ගලයන්ගේ මූණවල් හරියට identify කර ගැනීමට. ඒකින්ද ඔයාට නිවැරදි ආලෝකයක් තියෙනවද කියලා හැම වෙලෙම ඔයාගේ ඔළුවේ වැඩ කරන්න ඕනේ. එහෙම නැත්නම් correct exposure එකක් තියාගන්න ඕනේ මේ face detection දාලා photos ගන්නකොට. ඉතින් තව කරුණක් තමයි shutter speed එක. සාමාන්‍යයෙන් ඔයා චලනය වෙන පුද්ගලයෙක්ගේ photos ගන්නවා නම් shutter speed එක ගොඩක් වැඩි කරලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට face එක හරියට දෙක් කරගන්න බැරි වෙනවා. එහෙම වගේ පුද්ගලයාම එහෙම චලනයක් නැත්නම් ස්ටුඩියෝ එක වගේ වාඩි වෙලා ඉන්නවා නම් ඔයාට මේ shutter speed එක ගැන එච්චර තැකීමක් කරන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් ඔයාගේ අතේ සෙලීමට සරල විදිහට shutter speed එක හදාගෙන තිබ්බනම් ඒ ඇති. ඉතින් මගේ recommendation එක තමයි අඩුම තරමේ තප්පරෙන් 80න් පංගුවක්වත් මේ shutter speed එක තියාගන්න. එහෙම නැත්නම් face detect වෙලා තිබ්බත් blurry ගතියක් එන්න ඉඩ තියෙනවා. ඉතින් මේ face detection එකට බලපාන තවත් කරුණක් තමයි aperture එක. ඉතින් සාමාන්‍යයෙන් ඔය aperture ගොඩක් විවෘත කරලා තිබ්බොත් සාමාන්‍ය prime lens එක වගේ 1.4 වගේ දාලා
ෆේස් ඩිටෙක්ෂන් දාලා ෆොටෝ එකක් ගත්තොත් ඔයා සමානට දකි ඒ පුද්ගලයා මූණ ඩිටෙක්ට් වෙලා තිබ්බට එයාගේ ෆෝකස් එක හරියට නැහැ. එක්කෝ නෝස් පොයින්ට් එකේ තමයි ෆෝකස් එක තියෙන්නේ. ඉතින් ඒකින් හින්දා ඔයාට අපර්චර් එක අඩුම තරමේ 2.8 වත් දාලා ෆොටෝ එකක් ගන්න වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ ෆොටෝ එකේ ෆේස් එක ඩිටෙක්ට් වුණාට ඒකේ ෆේස් එකේ තියෙන එක්ස්ප්‍රෙෂන්ස් එහෙම ඔයාට හරියට ගන්න බැරි වෙයි. ඉතින් තව දෙයක් තමයි අනිවාර්යෙන් ඡායාරූප ගන්න යන පුද්ගලයාගේ මූණ ෆ්‍රේම් එක ඇතුලේ තියෙන්න ඕනේ. ඉතින් මේ ඕනම කැමරා එක ෆෝකස් පොයින්ට් තියෙන ප්‍රදේශයක් තියෙනවා. ඉතින් මේ ෆෝකස් පොයින්ට්ස් ඇතුලේ තමයි තියෙන්න ඕනේ ඔයාගේ ෆේස් එකත්. එහෙම නැතුව කැමරාවේ ෆ්‍රේම් එකේ එක් කොනක හිටියොත් සමානට ඔයාට ෆේස් ඩිටෙක්ෂන් එක ගන්න බැරි වෙයි. ඉතින් තව දෙයක් තමයි ඔයාගේ සබ්ජෙක්ට් එක. එහෙම නැත්නම් ගන්න පුද්ගලයා ඔයා ඉවෙන්ට් එකක වගේ ෆොටෝ ගන්නවා නම් එයා සමානට ඒට මේට ගමන් කරන පුද්ගලයෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාලට ඔටෝ ෆෝකස් C එහෙම නැත්නම් ඔටෝ ෆෝකස් මෝඩ් එක කන්ටිනියස් මෝඩ් එකේ තියාගෙන තමයි ෆොටෝස් ගන්න වෙන්නේ. ඉතින් ගන්න යන ඡායාරූපේ පුද්ගලයා වාඩි වෙලා නිසල්මන්ව නිශ්චලව ඉන්නවා නම් ඉතින් ඒ වෙලාවට ඔයාලට ඔටෝ ෆෝකස් මෝඩ් එක සිංගල් මෝඩ් දාලා ෆොටෝස් ගත්තට කමක් නැහැ. ඉතින් තව දෙයක් තමයි ෆෝකස් ඒරියා එකත් බලපානවා ෆොටෝස් ගන්න විදියට. ඔයාගේ සබ්ජෙක්ට් එක මූව් වෙනවා නම් ෆෝකස් ඒරියා එක වයිඩ් දාලා තියෙන තරමට ඇඟට ගුණයි. ඉතින් තව දෙයක් තමයි ඔයා මොන සෙටින් එක දැම්මත් ඔයා ෂටර් බටන් එක ප්‍රෙස් කරන විදිය අනුව සමහරවිට ඔයාගේ ෆේස් ඩිටෙක්ෂන් උනත් ඒ ෆොටෝ එකේ බ්ලරි ගතියක් එන්න පුළුවන්. ඉතින් ඒකින්ද සාමාන්‍යයෙන් ඔයා ෂටර් රිලිස් බටන් එක හාෆ් ප්‍රෙස් කරාම ඔයා දැකලා ඇති මේ ෆේස් ඩිටෙක්ෂන් බොක්ස් එක ග්‍රීන් කලර් වෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාලට දැනගන්න පුළුවන් දැන් කැමරාව හරියට ෆෝකස් එක හදාගෙන ඉන්නේ. එතකොට තව ටිකක් අද ගල්ලා ෂටර් එක රිලීස් කරලා ෆොටෝ එකක් ගන්න පුළුවන්. Okay guys, දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ Sony a6000 කැමරා එකේ face detection එකට අදාළ settings සහ ඒවා වෙනස් කරගන්න ආකාරය හරියට නිවැරදිව ෆොටෝ එකක් ගන්න. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් මගේ Sony a6000 කැමරා එකේ මම පාවිච්චි කරන්නේ kit lens එක. මේක මම මුලින්ම manual mode කියන එකට දාගන්නවා. manual mode දාගෙන දැන් අපි බලමු මෙතන ඉන්න බොනික්කගේ මූණ හසු කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් ඔයාලට පේනවාද මම shutter button එක press කරාට face එක detect වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වගේ අවස්ථාවකදී ඉතින් මම ඔයාලට පෙන්නන්නම් සාමාන්‍ය ඔයාලට අතින් වෙන්න පුළුවන් වැරදි සහ මේවා හිමීට හදාගෙන face detection එක හරියට activate කරගන්නේ කොහොමද කියලා. ඕන නම් මෙතන function menu එකෙත් හදාගන්න පුළුවන්. මම මෙතන function menu එක මට ඕන විදිහට settings දාගෙන තියෙන. ඉතින් මෙතන අපි බලමු face detection එක on කරගෙන. ඉතින් මෙතන function menu එකෙන් face detection එක on කරගාමු. ඔයාලට පේන ඇති ඒත් තාම මගේ face එක හරියට ගන්න නැහැ කැමරාවේ. ඉතින් face detection එක වගේ function menu එකේ නැත්නම් තියෙන camera settings වල මෙතන fifth page එකේ smile and face detection on කියන තත්ත්වය තියෙන්න ඕනේ. ඉතින් ඒක තමයි මුලින්ම හදාගන්න ඕන එක. ඉතින් තව එකක් ඔයාලට පේන්න ඇති මගේ කැමරා එක බලපු ගාම ඔයාලට පේන්න ඇති manual focus mode එක තමයි මම දාගෙන ඉන්නේ. ඉතින් manual focus එකේදී කොහොමද මේ auto focus features වැඩ කරන්නේ? ඉතින් කෙලින්ම මේක දාගන්න ඕනේ auto focus single shot mode එකට හරි auto focus continuous mode එකට හරි. ඉතින් මෙතන අපේ subject එක move වෙන්නේ නැති හින්දා subject එක එක තැන තියෙන හින්දා මම auto focus mode එකකින් දාගන්නේ single shot mode එක. ඉතින් ඔයාලට පේන්නේ සාමාන්‍යයෙන් කොටුවක් වගේ මූණට ඇවිල්ලා යනවා. ඒ වුණාට ඒක හරියට ඩිටෙක්ට් වෙන්නේ නැහැ. ඉතින් ඒකට බලපාන අනිත් කරුණ තමයි මේ අදාළ එක තැනක් විතරයි ફોකස් වෙන්නේ. ඉතින් ෆ්ලෙක්සිබල් ස්පොට් කියන මෝඩ් එකේ තියෙන්නේ. ඉතින් මම මේකත් මාරු කරගන්නවා. මම ඒකට ෂෝට්කට් කී එකක් අසයින් කරන් තියෙන්නේ. මම කලින් ටියුටෝරියල් එක කිව්වා කොහොමද ෂෝට්කට් කී එකක් අසයින් කරගන්නේ කියලා. ඉතින් මම C1 ප්‍රෙස් කරගාම ආව ඒ settings වලට තමයි යන්නේ. මෙතනින් මම white කියන එක දාගන්නවා. මෙතන third page එකේ focus area එක white කියලා දාගන්න. එතකොට ඔයාගේ කැමරාවට මුළු sensor එකෙන්ම ප්‍රයෝජන ගන්න පුළුවන්. එයාගේ focus එක කැමරාවට නිදාසේ auto focus points වල මේ ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති ඒ තාමත් මගේ face එක හරියට detect වෙලා ඒක අර කොටුව ආවට face detection box එකක් පෙන්නුවාට මම shutter එක half press කරනකොට press වෙන්නේ වෙන විදිහකට. subject එක තමයි මේ detect වෙන්නේ face එක detect වෙන්නේ නැහැ. ඉතින් මම බලමු drive mode එකත් අපේ තියෙන single shooting. මේක focus mode එකක් තියෙන single. focus area එකත් හරි wide තියෙන්නේ.
ඉතින් මීට බලපාන තව කරුණු තියෙනවද කියලා අපි චෙක් කරලා බලමු. අපි බලමු අපේ ෆෝකස් එක කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මෙතනදී ප්‍රී ඔටෝ ෆෝකස් කියන එක මම ඒ කියන්නේ ඔයාගේ කැමරාව ඔයා ෆෝකස් කරන්න කලින්ම ඔයාගේ කැමරාවත් ඔටෝ ෆෝකස් එකක් හදා ගන්නවා. ඉතින් මේක මගේ ඕෆ් තත්ත්වයක තියෙන. ඉතින් මම මේකත් ඔන් කරගන්නවා. දැන් බලමු. දැන් ඔයාලට පේනවා ඇති. අනිත් එක ඔයාලට පේනවා ඇති මෙතන මගේ ෂටර් ස්පීඩ් එක ගොඩක් අඩු තත්ත්වයක තියෙන්නේ. මම ඒකත් වැඩි කරගන්නවා. මම කිව්වා ෂටර් එක හෙල්ලුනොත් ඔයාගේ ෆොටෝස් බ්ලර් වෙන්න ඉඩ තියෙනවා කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙතන අපේ බොක්ස් එක ගානට ග්‍රීන් කලර් වෙලා ෆේස් එක ඩිටෙක්ට් කරනවා. මේ තියෙන ගත්තු ෆොටෝ එක අපි ඒක zoom කරලා පොඩ්ඩක් බලමු. ඔයාලට පේනවා දැන් මෙතන හොඳට ෆේස් එක ඩිටෙක්ට් කරලා තියෙනවා. මෙතන මේ එවුනාට ෆේස් එක මෙතන හොඳට ඩිටෙක්ට් කරලා තියෙනවා. ඔයාලට පේනවා දැන් අර green box එකකුත් face detection box එකත් වැටෙනවා. ඒ කියන්නේ මේක හොඳට face එක ඩිටෙක්ට් කරනවා කියලා. ඉතින් ඔය settings ටික තමයි guys හදාගන්න තියෙන්නේ. ඔයාලට මොන හරි මේක සම්බන්ධ ප්‍රශ්න ආවොත් පල්ලෙහා comment section එකේ දාන්න මම කියන්නම් මම දන්න විදිහකට. මම හිතනවා මේකෙන් ඔයාලට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන් face detection mode එකකින් පාවිච්චි කරලා ඔයාලට portrait photos ගන්නකොට ගොඩාක් ලොකු ප්‍රයෝජනයක් තියෙනවා මේ face detection එක on කරගැනීමෙන්. ඉතින් ඔයාලා දැන් තමයි channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම දිගටම videos දානවා Sony a6000 කැමරාවකට සම්බන්ධ සහ Sony mirrorless තාක්ෂණය සම්බන්ධ. bell icon එක click කරලා තියාගන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ දාන්න. එහෙනම් ආයි මේ වගේ වීඩියෝ එකක් හැමනක ගිහිල්ලා එන්න.